මගේ එක්කෙනාට කෝල් එකක් අරන් බලන්න ඕන මොනා කරනවද කියලා බලන්න. හරි මචං, රෂ් එකේ ගාමු ගිහිල්ලා හොඳේ. ටක් ගාලා වරෙන් හරි හරි එකෙන් නොක් ටක් ගාලා වරෙන් ගේ. හරි මචං, සුපිරි සුපිරි. ඒ අයියෝ මචං, මේ මට කෝල් එකක් එන පොඩ්ඩක් හිටන් හොඳේ. හලෝ. සුදු, ඔයා මොකද කරන්නේ? ඇයි කෝල් එකක්වත් ගන්නෙ නැත්තේ? ආ මං මේ වාට කෝල් එකක් ගන්න හැදුව විතරයි සුදු. අනේ මේ නිකන් ඉන්න අනේ බොරු කියන්නේ නැතුව. නෑ නෑ ඇත්ත පැටියෝ. හා හා ඒවයින් වැඩක් නෑ. මොකද කරන්නේ ඔයා? දැන් නම් ඔයා එක්ක කෝල් එකේ ඉන්න පැටියෝ. මං ඒක දන්නවා. හරි පැටියෝ, ඔයා කෑවද? තාම නෑ පැටියෝ. ඔයා කෑවද? තාම නෑ පැටියෝ. ඔයා කනකන් හිටියේ මං කන්න. ආ හරි සුදු, අපි තව ටිකකින් කමු. මේ මේ මට ඔයාව ගොඩක් මතක් වෙනවා සුදු. මටත් එහෙම තමයි පැටියෝ. ඔයාව ගොඩක් මතක් වෙනවා. සුදු, මට ඔයා ගාවට ඉක්මනට එන්න ඕනි. ඔයා ළඟට වෙලා ඉන්න. හරි පැටියෝ, මටත් ඔයා ළඟින් ඉන්න ඕනේ හැමදාම. මේ සුදු, මං ඔයාගෙන් දෙයක් අහන්නද? ආ පැටියෝ කියන්න. අපි දෙන්න ඉක්මනට බඳිමුද? ආ පැටියෝ, අපි බඳිමු. මං අනික අනිත් ගෑනු ළමයි වගේ නෙමේනේ අනේ. මං ඔයාට කන්න උයලා දෙන්නම්. රෙදි හෝදලත් දෙන්නම්. ගෙදර වැඩ ටිකත් කරනවනේ අනේ මම. බය වෙන්න දෙයක් නෑ ඔයාට. අම්බෝ මගේ පැටියෝ. එච්චර ආදරයක් මේ මෝඩයට. හරි මැණික, තාත්තා එනවා මං ඔයාට පස්සේ ගන්නම් පරිස්සමෙන් ඉන්න. ආදරෙයි අම්මා. මං තියන්නම්. හරි පැටියෝ, ඔයත් පරිස්සමෙන් ඉන්න. ආදරෙයි උම්මා උම්මා. මේ මිනිහා මොනා කරනවද මන්ද? ඒ මෙතන එකෙන් නොක් බං ටක් ගාලා වරෙන් බං. අයියෝ උඹලා මොනවද බං කරන්නේ ටක් ගාලා වරෙන්කෝ. දවස 24 ෆෝන් එක ඔබ ඔබ ඉන්නේ. මං මේ ගෙදර තනියම වැඩ ටික කරන්න ඕනේ. ගිහින් නම් ටික හොදලා. මේ ගෑණිගෙන් තියෙන වදයක් බඳින්න කලින් කොහමද කිව්වේ? බඳින්න කලින් කොහමද කිව්වේ? සුදු මං අර උයලා දෙන්නම් මේ කන්න හදලා දෙන්නම් ඔක්කොම වැඩ ටික කරලා දෙන්නම් කියලා. ඒ වුණාට දැන් මේ වගේ ගේම් ගහන කාලකන්ණියෙක් බැඳගෙන මම්ම මේ ගෙදර වැඩ ටික කරන්න එපා. ඒයි මෙහෙ එනවා මේ මිදුල පොඩ්ඩක් අතු ගන්න ඇවිල්ලා. මේ වගේ එක්කියක් බැඳගෙන මං කරගත්ත කරුමයක්. දැන් ඉතින් මොනව කරන්නද? බැඳගත්ත බෙරේ ගහන්න වෙනවනේ. ඒයි මෙන්න මේකත් හෝදනවා. මේක මොන කරදරයක්ද? මං මේ ගෙදර හැමතිස්සෙම වැඩ කරන්නේ නැද්ද? හෝදගෙන. මේ ගෑණිය බැඳගත්තට වැඩිය හොඳයි යකින්නියක් බැඳගත්තා නම්. වැඩ ටික හරි කරලා දෙනවා. අනේ දෙයියනේ මට වගේ විපතක් නම් වෙන කාටවත් වෙන්න එපා.